මේ විදිහට දාගත්තා. ඊට පස්සේ මේන් එක ඇතුලේ මෙයාව කෝල් කරන්න කලින් එයාගේ ඩෙෆිනිෂන් එක හදමු. hello integer pointer a, integer pointer b. ඊට පස්සේ මෙතන මම හැදුවා කිව්වේ a multiply equal a. a සමානයි a වැඩි කිරීම a කියලා තමයි මෙතන දාලා තියෙන්නේ. ඊට පස්සේ ඔය විදිහට තියෙනවා. මෙතන මම b කියලා ගත් එක අයින් කරන්න. එක කවන්න එකක් තියාගමු අපි. a වැඩි කිරීම b. මේ විදිහට දාගත්තා. දැන් මේකේ වෙන්නේ මොකද්ද කියලා a සමානයි a වැඩි කිරීම b කියන එක තමයි මේකෙන් වෙන්නේ. හරි. ඔය process එක දාගත්තා. දැන් අපි main එක ඇතුලේ මෙයාව call කරමු. hello ampersand දැන් මෙතන අපි values දෙකක් pass කරනවා නම් pass කරන්න මෙයාව අපි හදලා ඉන්න ඕන වෙනවා. integer x සමානයි 20යි y සමානයි 40යි. ඔය විදිහට හැදුවා. දැන් මම xy ව තමයි මෙතෙන් පාස් කරන්නේ. එහෙනම් ampersand x, ampersand y. මේ x ගේ ඇඩ්‍රස් එක සහ y ගේ ඇඩ්‍රස් එක මෙතෙන් පාස් කරනවා. එතකොට ampersand x කෙලින්ම පොයින්ට් වෙන්නේ a ට, ampersand y පොයින්ට් වෙන්නේ b ට. එතකොට මෙතනින් අපි values පාස් කරන්නේ address නේ. ඒ කියන්නේ values නෙමෙයි දැන් මෙතනදී පාවිච්චි වෙන්නේ address එක. ඒකයි reference කියන method එක අපි කියලා කියන්නේ. කලින් නම් normally xy කියලා තමයි පාස් කරේ. දැන් මෙතන ඉස්සරහට ampersand mark එක තියෙනවා. එහෙනම් ampersand mark එක තියෙනවා බලා ගන්න පුළුවන් නම් function එක call කරද්දී ඒක පාවිච්චි කරලා තියෙන එතන reference කියන method එක. call by reference. එතකොට මෙතනින් යන address එක තමයි a ගේ address එක අපි හිතමු 1000, b ගේ sorry x ගේ address එක 1000, y ගේ address එක 1008. මම එකක් පන්නලා ගත්තේ මේ විදිහට. ඔන්න ඔය වගේ තියෙනවා කියන්නේ. හරි. දැන් ඒතකොට ඇඩ්‍රස් දෙක යනවා. දැන් මෙතන වෙලා තියෙන්නේ ඔන්න pointer a, pointer b, ඊට පස්සේ මෙතන ඉන්නවා x, මෙතන ඉන්නවා y, ampersand x කියන value එක දීලා තියෙනවා integer a ට. එහෙනම් මෙයා මේ විදිහට point වෙනවා. a ගාව තියෙනවා දැන් ampersand x, මෙයා ගාව තියෙනවා ampersand y. x ගාව තියෙනවා 20 කියන value එක, y ගාව තියෙනවා 40 කියන value එක. මෙයාගේ address එක 1000, මෙයාගේ address එක 1008. එතකොට ampersand x ගෙන් එනවා කිව්වේ x ගේ address එක. එහෙනම් x ගේ address එක කියන්නේ මෙතෙන් එන්නේ දැන් 1000. මෙයාගේ එනවා 1008. ඔන්න දැන් මේ විදිහට තමයි point වෙන්නේ. point වුණාට පස්සේ මම ඉස්සලා කියපු විදිහට output ගන්න පුළුවන්. දැන් මම මේ ටික තියලා ඔය විදිහට පාස් වෙනවා කියන්නේ දැන් පාස් වුණාට පස්සේ අපිට පුළුවන් මෙයාව කෙලින්ම printf function එකකට දාගන්න specify d, function එක call කරපු එක. දැන් මෙතනින් අපිට බලා ගන්න පුළුවන්
x ගේ වැලියු එක වෙනම y ගේ වැලියු එක වෙනම. මෙහෙමත් අවශ්‍ය නැහැ. ෆන්ක්ෂන් එක මේ විදිහටම දාගෙන x ගේ වැලියු එක කීයද y ගේ වැලියු එක කීයද කියලා බලමු අපි. error එකක් පෙන්නනවා බලමු. හරි. මෙතන අපි මල්ටිප්ලයි කරනවා නම් මෙයාලා පොයින්ටර් විදිහටම පාවිච්චි කරන්න ඕනේ. මේ විදිහට පොයින්ටර් මාක් එක දාගන්න ඕනේ. ඔන්න අපිට අවුට්පුට් එනවා 800යි 40යි කියලා. 800යි 40යි කොහොමද ආවේ දැන්? අපිට ඇවිත් තියෙන අවුට්පුට් දෙක x ට 800යි y ට 40යි. අපි පාස් කරපු වැලියුස් තමයි x කියන්නේ 20යි y කියන්නේ 40යි. ෆන්ක්ෂන් එක ඇතුලේ වෙන්න කිව්වේ අපි පොයින්ටර් a සමානයි පොයින්ටර් a වැඩි කිරීම පොයින්ටර් b. මම මෙයාව වෙන පාටකින් දාගන්නවා. ඔන්න ඔය විදියට. මේ තියෙන්නේ මල්ටිප්ලයි කරන මාක් එක, මේ තියෙන්නේ පොයින්ටර්ස්. හරි. ඔය process එක තමයි කිව්වේ. a ගේ වැලියු එක විතරනේ ඒතර මෙතන වෙනස් වෙන්නේ. ඒ වගේම මම මෙතන තව එකක් දීලා තිබ්බොත් එහෙනම් මේ විදිහට පොයින්ටර් b සමානයි පොයින්ටර් b වැඩි කිරීම පොයින්ටර් a කියලා. ඉස්සරව මේ ස්ටෙප් එකේදී a ගේ වැලියු එක වෙනස් වෙනවා. ඊට පස්සේ ඊළඟ ස්ටෙප් එකට යනකොට මෙතන අප්ඩේට් වෙච්ච a ගේ වැලියු එක තමයි වෙනස් වෙන්නේ. a ගේ වැලියු එක මෙතනදී වෙනස් වෙලා තියෙනවා. පොයින්ටර් a කියන්නේ දැන් අපිද මෙතෙන්ට එව්වේ පැරාමීටර් විදිහට integer hello integer pointer a, integer pointer b. ඔය විදිහට තමයි එව්වේ. ඊට පස්සේ values එවද්දී අපි එව්වේ hello ampersand x ampersand y. මෙතනින් එවපු එක මේකට එව්වා, මෙයාව මේ විදිහට පොයින්ට් කරා. දැන් මේ x ගේ වැලියු එක a ට යනවා, y ගේ වැලියු එක b ට යනවා. ඒ විදිහට තමයි ආවේ. ඒ ආවට පස්සේ මෙයාගේ බ්ලොක් එක ඇතුලේ තියෙන කොටස තමයි මේ තියෙන්නේ. මේ කොටස තියෙන්නේ මෙන්න මෙතන. ඊට පස්සේ ඒ කොටස වෙනස් වුණාට පස්සේ අපිට ලයිව් බලා ගන්න පුළුවන්. ලයිව් කියන්නේ අපි දැන් මේකේ රිටර්න් දාගෙනත් නැහැ, මොකුත් නැහැ. ෆන්ක්ෂන් එකේ තියෙන මෙච්චරයි. ඕපන් බ්‍රේස් එක, ක්ලෝස් බ්‍රේස් එක මේ බ්ලොක් එක ඇතුලේ මෙච්චරයි තියෙන්නේ. අපි වෙනම තියෙන ෆන්ක්ෂන් එකක වෙනස් කරනවා a ගේ වැලියු එකයි b ගේ වැලියු එකයි වෙන වෙනම. හැබැයි වෙනස් වෙනවා අපේ මේන් එක ඇතුලේ තියෙන values. ඔන්න ඕක තමයි රෙෆරන්ස් විදිහට අපි වෙනස් කරද්දී වෙනස් වෙන්නේ. ඒ කියන්නේ අපි දැන් ඇඩ්‍රස් කෙලින් පාස් කරලා තියෙන හින්දා එක තැනක කරන වෙනස්කමක් අනිත් තැනට බලපානවා. ඒ විදිහට තමයි මෙයාලගේ වෙනස්කම් සිද්ධ වෙන්නේ. ඒතකොට call by reference කියනවා ඔන්න ඔය ටයිප් එකෙන් තමයි අපිට කතා කරන්න තියෙන්නේ. මේකෙදි pointers කියන කෑල්ල ගොඩක්ම පාවිච්චි වෙනවා. එතකොට pointers වල පොඩි හැඳින්වීමක් ඔයාලා දුන්නේ කොහොමද වෙන්නේ කියලා මේ කාල වේලාව තුල pointers පිළිබඳ ලොකු හැඳින්වීමක් මට දෙන්න අමාරුයි. මොකද්ද වෙන්නේ කියලා හරියටම සරලව වෙන්නේ ඔන්න ඔය ටික තමයි. කෙනෙක්ට අපහැදිලි වගේ කියලා තේරෙන්න පුළුවන්. මොකද මේ කෑල්ල pointers එක්ක සම්බන්ධලා යන හින්දා pointers කියන කෑල්ල පොඩ්ඩක් අමාරුයි. අමාරුයි කියන්නේ ටිකක් සංකීර්ණයි මේ වෙනකන් ඉගෙනගත්ත පාඩම් එක ගත්තම. එතකොට මේ පාඩමට අපි වෙනම යන්න ඕනේ ඒක ඉගෙන ගන්න. එහෙම තමයි ඒක තේරුම් ගන්න පුළුවන් වෙන්නේ. ඒක නිසා මේ
පොඩි ටයිම් එකක් තුළ ඒක අපිට ටච් කරන්න අමාරුයි. ෆන්ක්ෂන් වල කෝල් බයි රෙෆරන්ස් කියන එක ඔන්න ඔය විදිහට තමයි අපිට කරගන්න තියෙන්නේ. දැන් මේ කොටසේ කාට හරි ගැටලුවක් තියෙනවා නම් පොයින්ටර්ස් පාඩම ඉවර කරලා නැවත මේ කොටස ඔයාලා try කරලා බලන්න. එතකොට ඔයාලට ගැටලුවක් නැතුව තේරුම් ගන්න පුළුවන්. හරි. කාට හරි ගැටලුවක් තියෙනවා දැනට ගැටලුවක් නැහැ. පොඩ්ඩක් හෝල්ඩ් කරන් ඉන්න. අපි පොයින්ටර්ස් පාඩම කරාට පස්සේ මේ කොටස මම නැවත තවත් කියලා දෙන්නම්. එතකොට තේරුම් ගන්න පුළුවන් ලේසියෙන්ම. දැනට මේ කොටස තේරුම් නැත්නම් කාට හරි වැඩි හිතන්න එපා. call by value කියන එක තේරුණානේ. ඒකින්ද ගැටලුවක් නැහැ. ඒකෙන් අපිට ෆන්ක්ෂන් වල ඕනම දෙයක් කරගන්න පුළුවන්. call by reference කියන ඒවා ගොඩක් වෙලාවට අපි පාවිච්චි කරන්නේ multiply values විදිහට අපිට output කරගන්න ඕනේ නම්. දැන් return එකක් දාලා අපිට ගන්න පුළුවන් කිව්වේ එක output එකයිනේ. ඒ වගේ නැතුව අපිට මේ වගේ variables ගණනාවක output එකවර function පාවිච්චි කරලා ගන්න ඕනේ නම් ඒ වගේ අවස්ථාවලදී අපි පාවිච්චි කරන්නේ call by reference එක. එතකොට අපිට ওই විදිහට output ගන්න පුළුවන්.